තම පුත්‍රයාගේ දනට ගැරහු මවකට අත් වූ ඉරණම උත්තර මාතෘ ප්‍රේත වස්තුව ගැනයි අද මේ කතාව. අදටත් සමාජයේ බොහෝ මිනිසුන් ඉන්නවා පිනට ගරහන. ඉතින් මේ කතාව ඒ මිනිසුන්ටත් ආදර්ශයක් වේවායි ප්‍රාර්ථනා කරනවා. භාග්‍යවතුන් වහන්සේගේ පිරිනිවනින් පසු පළමු මහා ධර්ම සංගායනා පවත්වා ආයුෂ්මත් මහා කත්යාන ස්වාමීන් වහන්සේ 12 නමක් භික්ෂූන් සමගින් කොසඹෑ නුවරට නුදුරු වූ එක්තරා ආරණ්‍යයක වාසය කළේය. එම කාලයේ උදේනි රජුගේ එක්තරා ඇමතිවරයෙක් මිය ගියේය. ඔහුගේ රාජකාරිය වූයේ නුවර ඉදිකිරීම් කර්මාන්ත භාරව කටයුතු කිරීමයි. ඔහුගේ ඇවෑමෙන් රජු විසින් එම අමාත්‍යවරයාගේ පුත්‍රයා වන උත්තර එම තනතුරට පත් කරන ලදී. දිනක් ඔහු නුවර ප්‍රතිසංස්කරණ කටයුත්තක් සඳහා අවශ්‍ය ලීදනු රැගෙනීම පිණිස වඩුවන් පිරිසක් සමගින් වනාන්තරයට පිටත්ව ගියේය. පාංශකූල චීවරදරා විවේකීව වැඩ සිටින මහා කච්චායන ස්වාමීන් වහන්සේ දුටු ඔහු බැඳ එකත් පත්ව සිට පිළිසඳර කතාවට යොමු විය. තෙරුන් වහන්සේ ඔහුට ධර්මයේ දේශනා කළහ. තෙරුවන් ගුණ කෙරී අප්‍රමාණ ප්‍රසාදයක් ඔහුගේ සිතෙහි හටගත් හේයින් තෙරුණුවන්ට පසුදින දනට ආරාධනා කර සිටියේය. තෙරුන් වහන්සේ එම ආරාධනය නිශ්ශබ්ද විවසා වදාළසේක. ආපසු නගරයට පැමිණි උත්තර මා විසින් හෙට දින දන් පිණිස තෙරුන් වහන්සේට ආරාධනා කරන ලදී. ඔබලාත් මාගේ දාණයට පැමිණිය යුතුය යනුවෙන් අනෙකුත් උපාසකවරුන් අමතා සිටියේය. පසුදින ඊතා ප්‍රණීත ආහාර පාන පිළියෙල කළ උත්තර භික්ෂූන් පිරිස් සමගින් වඩින තෙරුන් වහන්සේ වෙත පෙරගමන් කර වැඳ නමස්කාර කර නිවෙසට වැඩමවාගෙන පැමිණියේය. ස්වාමීන් වහන්සේලාට කැපාතුරුණු එළන ලද අසුන්වල භික්ෂූන් වහන්සේලා වැඩ සිටි කල්හි මල් පහන් සුවඳ දුම් පුදා අවසන ප්‍රණීත ආහාර පාන පිළිගන්වන ලදී. බොහෝ පැහැදීමට පත් වූ උත්තර බුක්තානුමෝදනා දේශනාවද අසා තෙරුන් වහන්සේගේ පාත්‍රයගෙන නුවර සීමාවතෙක් ගමන් කළේය. ස්වාමීනි, ඔබ වහන්සේලා නිරන්තරයෙන්ම මාගේ නිවසට වැඩම කරන්නේ නම් එය මාහට ඉමහත් භාග්‍යයකි යනුවෙන් තෙරුන් වහන්සේගෙන් ඉල්ලීමක් කළේය. තෙරුන් වහන්සේද එම ඉල්ලීම් පිළිගත්සේක. මෙසේ උත්තර නම් උපාසකතුමා තෙරුන් වහන්සේගේ අවවාද අනුශාසනාවන් මැනවින් පිළිපදිමින් උතුම් සෝවාන් ඵලයට පත්විය. තමාගේ සියලු නෑයින් මැනවින් තෙරුවන් කෙරෙහි පැහැද වූ උත්තර උපාසකතුමා විසින් විහාර කර්මාන්තයන්ද ඉදිකර වීය. එනමුත් ඔහුගේ මව ඊතා මසුරු තැනැත්තියක් වූවාය. දූෂිත සිතින් මැඩුණු ඇය උත්තර වෙත මෙසේ පරිභව කොට කීවාය. යම් හේතුවක් නිසා නුඹ මා අකමැති වන විටත් මහණුන් උදෙසා ආහාර පාන දන් දෙයිද? ඒ ආහාර පාන පරලොවදී නුඹට ලේවී උපදීවායි ඇය පැවසුවාය. විහාරය සංඝ සතු කොට පූජා කරන දිනෙහි එක් මොණර පිල්මිටයක් පමණක් පූජා කිරීමට ඇය අවසර ලබා දුන්නාය. ඇය මිය ගොස් പ്രേත ආත්ම භාවයක් ලැබුවාය. මොණර පිල් කලඹක් පූජා කිරීම හේතුවෙන් එම ප්‍රේතියගේ නිල්වන් කෙස් කලඹ සිනිදුව වෙළුණු අග ඇතිව ඊතා සියුම්ව දික්ව පිහිටියාය. එම ප්‍රේතිය ජලය පානය කිරීමේ සිතා ගංගා නම් ගඟට බසින යම් අවස්ථාවක් වෙයිද එවිට ගඟෙහි ජලය ලෙයින් පිරියයි. ඇය 50 අවුරුද්දක් මුළුල්ලේම සාපිපාසාවෙන් ඊතා පීඩාවට පත්ව ඇවිදිමින් සිටියේදී එක් දිනක් සංකාරේවත ස්ථවිරයන් වහන්සේ ගම් යුරෙහි දිවා විහරණයෙන් වැඩ සිටිනු දෙක තමාගේ මහ පොළොව දක්වා දිගු කේශ කලාපයෙන් සිරුර වසාගෙන උන්වහන්සේ අසලට පැමිණ පැන්නිල්ලා සිටියාය. ස්වාමීනි, මම යම් දවසක කලුරිය කළාද එතෙන් පටන් මේ දක්වා 55 අවුරුද්දක් මුළුල්ලේම කිසිම ආහාරයක් අනුභව නොකළෙමි. පැන් නොබී වෙමි. ස්වාමීනි, ඔබ වහන්සේ පිපාසිතව පැන් සොයා ඇවිදින මාහට පැන් දෙනු මැනවි. ප්‍රේතිය එසේ කී විට ස්ථවිරයන් වහන්සේ මෙසේ කීවේය. ප්‍රේත ස්ත්‍රිය මහත් පිණි ඇති නිසා හිමිවත යයි නම් ලද පර්වත රාජයාගෙන් පටන්ගෙන සිහිල් දිය ඇති මේ ගංගා නම් නදිය ගලා බසී. මේ ගඟින් පැන්ගෙන කැමැති පරිදි බොනු මැනවි. කවර හේතුවක් නිසා නුඹ මගෙන් පැන් ඉල්ලා සිටින්නේද? එවිට ප්‍රේතිය මෙසේ කියන්නේය. ස්වාමීනි, ගඟෙහි පැන් මා විසින් අතටගත් විට පාප කර්මයේ හේතුවෙන් ලේ බවට පත්වෙයි. අතටගත් ජලය ප්‍රමාණය රුධිරය බවට හැරේ. එම හේතුව නිසා මම ඔබ වහන්සේගෙන් පැන් ඉල්ලා සිටියෙමි. එවිට තෙරුන් වහන්සේ නැවතත් ඇයගෙන් පැනයක් විමසා සිටින්නට විය. නුඹ විසින් කවර අකුසල කර්මයක විපාකයක් හේතුවෙන් ගංගා නම් ගඟේ ජලය නුඹට රුධිරය බවට පත්වීද? එවිට ප්‍රේතිය උත්තර දෙන්නට විය.
මාගේ පුත්‍රයා වන උත්තර නම් මානවකයා ශ්‍රද්ධාවන්ත උපාසකයෙක් විය. ඔහු මා අකමැත්ත නොසලකා ශ්‍රමණයන් හට චීවර, පිණ්ඩපාත, සේනාසන, ගිලාන ප්‍රත්‍යය යන සිව්පසය දන් දේ. මසුරු බවින් පීඩිත වූ මා ඔහුට පරුෂ වචනෙන් බැන නින්දා කෙලෙමි. නුඹ මා නොකමැති කල්හි ශ්‍රමණයන්ට චීවර, පිණ්ඩපාත, සේනාසන, ගිලාන ප්‍රත්‍යය යන සිව්පසය දන් දෙයිද? ඒ දින ලද දෙය පරලොවදී නුඹට ලේ බවට පත්වේවායි කියා දොස් කිරීම වශයෙන් කරන ලද පාපකර්ම විපාකයයි මෙය යනුවෙන් පැවසුවාය. ඒ අසා සිටි රේවිත ස්ථවිරයන් වහන්සේ එම ප්‍රේතිය උදෙසා භික්ෂු සංඝයා හට දිය යුතු පැන් දුන්නේය. පිණ්ඩපාතයේ හැසිරි බත් ගෙනැවිත් භික්ෂූන් හට පූජා කළේය. කසල ගොඩවල් වලින් පාංශකූල වස්ත්‍ර ගෙනැවිත් සෝදා, පාපිස්නා වැනි අවශ්‍ය ද්‍රව්‍ය තනා මහා සංඝරත්නය උදෙසා පූජා කළේය. ඒ හේතුවෙන් ප්‍රේතියට දිව්‍ය සම්පත් පහළ විය. ඇය තෙරුන් වහන්සේ වෙත පැමිණ තමා විසින් ලද දිව්‍ය සම්පත්තිය තෙරුණුවන් හට දැක්විය. තෙරුණුවන් වහන්සේ එම ප්‍රවෘත්තිය තමන් වහන්සේ වෙත පැමිණෙන සිව් පිරිසට ධර්ම කතාවක් ලෙස දේශනා කළසේක. ඒ හේතුවෙන් හටගත් සංවේගය ඇති මහජනයා මසුරු බව දුරුකොට දාන සීල ආදී දස කුසලයෙහි මනාව හැසිරෙන්නට විය. වර්තමාන සමාජයේත් සිල්වත් භික්ෂූන් වහන්සේලාට නින්දා අපහාස කරන පුද්ගලයන් බොහෝ සෙයින් සිටිති. එමෙන්ම ධනට පිනට ගරහන මිනිසුන්ද බොහෝ සෙයින් සිටිති. එවන් මිනිසුන්ට මෙම ප්‍රේත වස්තුව අසා සිහිනුවන උපදවා ගැනීමට හැකි වේවායි ප්‍රාර්ථනා කරන්නෙමි.